ටිකෙන් ටික වියැකී යන මනුෂ්‍යත්වය නැවත ගොඩනැගීම දෙසා දිග හැරෙන මනෝදම් ප්‍රොඩක්ෂන්. මොකද පුතේ? ගුරුන්වහන්සේ ගුරුන්වහන්සේ කෝල් එකක්. ඔව් හෙලෝ කියන්න. හෙලෝ හෙලෝ, මේ රාළ ගුරුන්වහන්සේ කතා කරන්නේ. අපේ පුතාට යකෙක් කොහෙලද කොහෙද? මාව මරාන කන්න හැදුවා. එහෙමද? ආ එහෙනම් ඉක්මනට ළමයා දේවාලෙට අරන් එන්නකෝ, මම මේ පූජාවක් කරන ගමන් හිටි. ඉක්මනට ගෙන්න, නැත්තම් ඔය යකා එලවන්න බැරි වෙයි පහු පහු වෙනකොට. කෑ ගහන්න එපා පුතා. ගුරුන්වහන්සේ, ගුරුන්වහන්සේ, ගුරුන්වහන්සේ. ආ හා මොකද ඔය කරන්නේ? හ්ම් ගොර වැඩි. දැන් ඉඳන් මෙතන. නෑ ඉඳන්. පොළව දෙබෑ කරගෙන, අහස දෙබෑ කරගෙන, මුහුද දෙබෑ කරගෙන ඉන්න එකෙක් වරෙන් ළඟ ළඟටම වරෙන් ළඟ ළඟටම වරෙන්. දුම්මල දීපන්, දුම්මල, දුම්මල දීපන්, දුම්මල, දුම්මල දීපන්. ළඟ වරෙන්, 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 ළඟ ළඟටම වරෙන්, ළඟ ළඟටම වරෙන්. ඉන්න එකෙක් වරෙන්, ඇඟෙන් එළියට වරෙන්, ඉන්න එකෙක් ඇඟෙන් එළියට වරෙන්. ඇට දෙක කැපුණාද බලපන්? ඇට දෙක කැපුණාද මොන ඇට දෙකද? මොන ඇට දෙකද? දෙහි ගෙඩි ඇට දෙක, ඔව් දෙහි ගෙඩි ඇට දෙක. කැපිලා, කැපිලා ගුරුන්වහන්සේ කැපිලා. වරෙන්, ඉන්න එකෙක් වරෙන්. ඕන් ළඟ ළඟටම වරෙන්. වර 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 දිෂ්ටි වර දිෂ්ටි වර දිෂ්ටි වර දිෂ්ටි වර දිෂ්ටි. මහසෝන වරෙන්, මෝහිනී වරෙන්, හීරියකා වරෙන්, හීරියකාගේ ගෑණි වරෙන්, හීරියකාගේ ලොකු අම්මා වරෙන්, පුංචි අම්මා වරෙන්, ඉන්න එකෙක් එළියට වරෙන්. ඕන් වරෙන් වරෙන් වරෙන්, ඉන්න එකෙක් වරෙන්. වරෙන් යකෝ, ඉන්න එකෙක් වරෙන්. උඹලා මට එන්න කිව්වද? නෑ. මොකටද එන්න කිව්වේ? පලයන් පලයන් එන්න කිව්වේ.